Just like me, to miss a good thing. Another night ruined, I don't even know when we became this way. Now you're acting so different than when back when we had it easy. And now you don't believe me when I say I'll change. බෑග් එක ස්පෙක් කරගත්තා. යන්න හදන්නේ පුපුරැස්ස පැත්තට. පුපුරැස්ස කියන්නේ ගම්පොල. ගම්පොල දිහාට තමයි යන්නේ. ගම්පොලට ගිහිල්ලා මේ කැම්පින් පාරක් ගහලා ඉන්නේ මේ මල්ලි මමයි තමයි ඉන්නේ. මෙයා එන්නේ නැහැ. එයා අපි හලලා යනවා. ගිහිල්ලා අපි අද කැම්පින් කරලා හෙට යන්න කියලා බැලුවේ මේ කළුගල පැත්තට ගිහිල්ලා උඩුදුම්බර ගැරඩියරි පැත්තට නගින්න කියලා බැලුවේ. බලමු නේ ගිහිල්ලා එනවා. Without you every day, baby don't run away. Baby don't throw our love away. Baby don't throw our love away. යාව කඩේකට පිට පොඩ්ඩක් පාර මෙරදිලා එහාට මෙහාට වෙලා ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ ප්ලේන් ටිකක් ගහලා යන්න කියලා බැලුවේ. අස්සන එල්ලියක් ගාව ප්ලේන් ටිකක් ගහන ගමන් රෝස් ටිකකුත් රෝල් එකකුත් කන ගමන් නෝ අපි මේ අරුණායක පැත්තේ ඉන්නේ. යන ගමන් ගම්පොලට යාගේ පස්සේ යාලෙන් මාවනල්ලෙන් හැරිලා මේ අපිට යාළුවොත් හම්බුනේ. කනද? ගිල්ලාද මේ තරක් තියෙන ගලේ කන්ද කියලා එතන කැම්ප් කරලා හෙට යන්න. ඉස්සරහට ගිහිල්ලා බලමු. ඉතින් අම්බුලුවා පාරෙන් තමයි යන්න බලාපොරොත්තු තියෙන්නේ. මේ පොඩ්ඩක් පාරේ හැට මෙහාට වුණා. මේ අතුරු පාර යන ගමන් ඉන්නේ. මැදිලිය රජමහා විහාරය කියලා තියෙනවා මෙන්න මෙතන. ආයෙ තියෙන බෝඩ් එක. හලෝ. ඒ කොහොමද බලන්න බෑ ඩවුන්ලෝඩ් කරනවා. මොකද්ද? ඒ සිග්නල් මදිය ඇති ඒකයි. අපි දෙන්නා මේ. තියෙනවා මොකක් එකතරට වැඩි. ගෙදරට වඩා සිග්නල් තියෙනවා. ගම්පොල ටවුන් එකේ ඉන්නේ. මේ සුක්සිඩියට බඩු ටිකක් ගන්න. මොනවද ගත්තේ? නැත්තා පොත්තුවිනේ. පොත්තුවි තමයි ඉතින් කොහොමද ගියාම කන්නේ. පොටේජස්වි පොත්තුවි බිස්කට් පැකට් එකක් ගත්තා. අර ගත්තා ටෙන්ට් එකයි බඩු ටික පටවගෙන. පොඩි බඩු මේ ඉතින් මේ වගේ ඒවා. මේ අපි යනවා දැන් පුපුරැස්සට. යන්නේ ගම්පොලට ගිහිල්ලා ගම්පොල ටවුන් එකෙන් නුවරඑළිය පාරේ කුසල්ලාව පාර ගිහිල්ලා එතනින් තමයි පුපුරැස්සට යන්නේ. ඊට පස්සේ ඉතුරු පාර ගැන කියන්න. මේ ගම්පොල ටවුන් එකේ තමයි ඉන්නේ. අපි ආයේ බයික් එක තියෙනවා. ආය ඇප්‍රිලියා. ආය ඔසන්ද. එහෙනම් ඉස්සරහ කොටසේ යම්බෙමු උඩට යා. මේ අපිට යාළුවෝ දෙන්නෙක් හම්බුණා මේ. ඇවිල්ලා කතා කරා ඒ දෙන්නත් යනවා මේ. කොහෙද යන්නේ? කබරගල. කබරගල. ඔව් එයාලා කබරගල යනවලු. අපි යනවා පුපුරැස්සේ. මේ වීඩියෝ එකෙන් තමයි බලන්න වෙන්නේ. එන්න මොන වෙන්න? ඔව් අන්න ඉන්නවා. මාත් දැන් තමයි මූණ දැක්කේ. මේ නම දන්නේ නැහැ? මම සෙහාන්. සෙහාන් අයියව දැකලා තියෙනවා. අද තමයි කතා කරන්නේ. අද තමයි කතා කරන්නේ. එළගිරි. thank you කතා කරාට එනම් පරිස්සමෙන්. හරි උසරයි. කඩේකට ආව කන්න චිකන් එක මෙයාට. ඔතනින්ද? අපේ කෑම දෙක ආවා. එන්න චිකන් කෑම සහ චිකන් කෑම කන එක්කෙනා යන වගේ කෑම එක. අපි එන පාර කිව්වේ නෑනේ. හරි පාර කියන්නම්. මම නම් ආවේ පස්යාල ඉඳලා. ඒකට පස්යාල ඉඳලා ඇවිල්ලා නුවර පාර දිගේ මාවනැල්ලට ආවා. මාවනැල්ලෙන් දකුණට දාලා ගම්පොලට ගියා මම. අරනායක පාර හරහා.
ගම්පොලට ගිහිල්ලා ගම්පොලින් පුස්සැල්ලාව නුවරඑළිය පාරේ ඇවිල්ලා එතනින් ආයෙත් හැරිලා පන්විල තැන්නට එන්න ඕන. දෙල්පිටියෙන් තමයි හැරෙන්න තියෙන්නේ. පන්විල තැන්නට එන්න ඔයාලට මැප් එක දාගෙන එන්න පුළුවන්. පන්විල තැන්නෙන් ඊට පස්සේ තියෙනවා මේ පන්විල තැන්න හොස්පිටල් එක ගාවින් කෙලින් පාර යන්න ඕන අපි ආවම හතරමං හන්දියෙන්. ඊට පස්සේ සුබේ කඩේ කියලා එකක් තියෙනවා. එතෙන්ට ඔයාලට ලොකේෂන් දාගෙන ඕනනම් එන්නත් පුළුවන්. කොළඹ ඉඳලා නුවර හරහා එන කෙනෙකුට නුවරින් ගලහ පාරෙන් ඇවිල්ලා එන්නත් පුළුවන් දොළුව හරහා. එහෙම එනවනම් සුබේ කඩේ කියන තැනට තමයි ලොකේෂන් දාගන්න ඕන. සු යන්න බේ යන්න සාමාන්‍ය විදියට අපි ලියන සුබේ කියන වචනේ ලියලා කඩේ කියලා සිංහලෙන් සුබේ කඩේ කියන එක සිංහලෙන් Google එකේ ටයිප් කරොත් ඔයගොල්ලන්ට ලොකේෂන් එක ගන්න පුළුවන් ඔය කන්ද පටන් ගන්න තැනට. එතනට ආවට පස්සේ එතන තියෙනවා පොඩි අර ශිව දේවාලයක පිළිමයක් වගේ. එතනින් උඩට තියෙනවා වත්තකට යන්න පාරක්. ඒ පාර දිගේ උඩටම ගියාම මේ ප්ලේස් එකට එන්න පුළුවන්. ඒක තමයි ලේසිම ක්‍රමේ. ඉතින් ඔයගොල්ලෝ මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් යටින් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යෙන් මම ඔයාලට උදව් කරන්නම්. යන්න අවශ්‍ය නම් විස්තර තව අවශ්‍ය කෙනෙක්ට දෙන්නත් පුළුවන්. අපි මේකෙන් වතුර පුරව ගන්න හැදුවේ. වතුර පුරව ගන්න පුළුවන් නැති. ගියමුද අපි? හොඳයි හොඳයි කන්දෙන් එන වතුර. තියෙන්නේ නැහැ. ඒකේ? නෑ අලු පාට තියෙන්නේ. ඔයගොල්ලෝ මේ පැත්තට එනවා නම් එන්න නියම ගමන. කැමති වෙයි ට්‍රැවල් කරන කට්ටිය එහෙම මේ පාර මේ පේනවනේ තියෙන විදිය. බයික් එකක එහෙම වගේ එන්න නියමයි. අපිට ඕන නම් මේකේ උනත් ටෙන්ට් කරන්න පුළුවන්. කිසි කරදරයක් නැතුව මේ ෂෙල්ටර් එකකුත් තියෙන නිසා. මේ ඔව් ලොකු වැස්සක් ආවොත් ඒක ඇතුළටලා ඉන්න පුළුවන්. නැත්තම් ඉතින් මේ පාර දිගේ කෙලින්ම මෙන්න මෙහෙම තියෙනවා වම් පැත්තරයි දකුණු පැත්තරයි. මේ දකුණට මෙහෙට යන්න තමයි තියෙන්නේ. මේ පැත්තට තමයි පාර. මේ මල්ලි ඉන්න පැත්තට තමයි යන්න තියෙන්නේ. මගේ සපත්තු සපත්තු වර මේ වලට හිර වෙනවා ගස් වලට. ගන්න බෑ. මහින්නංගෝ අම්බෝ යනවා ඉවර යන්නේ. අම්මා. මම මේ කැලේට යනවා පොඩ්ඩක් බලන්න මේ පැත්තේ මොනවද තියෙන්නේ කියලා බලන්න. මේ තියෙන්නේ පල්ලමක් තියෙන්නේ අන්න අර පැත්තට තමයි මං හිතන්නේ යන්න ඕන. මල්ලි පල්ලෙහා මිනිහා පයින් එනවා. මං ආවා මේ මහා කැලෑවක් මැද ඉන්නේ. ඔන්න ඔයාලට දැන් ආයෙත් බයික් එක ගාවට මං යනකොට ඔයාලට බලන්න පුළුවන්. මේ දැක්කද? මෙහෙම තමයි මං ආවේ. මේ තියෙන්නේ. ඔන්න අපේ බයික් එක තියෙනවා. අඩේ පට්ටේ තද පොට් එක සුපිරි ප්ලේස් එකකට ආවා. අම්මෝ ගිනිවැලේකුත් ගහපු තැනක් තියෙනවා. කට්ටිය කැම්ප් කරලා තියෙනවා වගේ කලින් වෙලාව ඇවිල්ලා කීයද 4යි හවස 4යි වෙලාව අපි 11ට ගෙදරින් ආවේ. අපිට සෑහෙන වෙලාවක් ගියා. ඉතින් මෙතනට එන්න මේ හෙමින් ආපු නිසා ඊටවට වැඩි ටයිම් එකක් ගියා. වාර ලස්සනයි. ඇත්තටම ලංකාවේ මේ වගේ තැනක් තියෙනවා කියලා
හිතා ගන්න බැරි තරම් මල්ලි මේ යතුරු ඔෆ් කරන් බයික් එකේ. මේ ලස්සනයි ඉතින් අපි ප්ලෑන් එකක් තිබ්බ ජීවිතේ කවදා හරි මේ වගේ තැනකට නම් එන්න. පට්ට යාව කොහම හරි වගේ තැනකට. බයික් එකෙන් එන්න පුළුවන් වල මුදුවා මේක ලිස්සනවා. බලමු මේ පැත්තේ මොනවද තියෙන්නේ කියලා ගිහලා නිකමට බලමු නේ. පැත්තේ පුළුවන් ද මන්ද කැම් කරන තැන් තියෙනවා. හෝ අර පැත්තේ තියෙනවා ෆයිනස් කැලේ. ඒ හෙට උදේ යන්න නැතුව මෙතෙන්ට ලයින් හිතනවා. මාරම සතුටුයි මෙතෙන්ට ආව එක ගැන. මෙයා තමයි එක්කන් ආවේ. අමාරුවෙන් ආවා කොහොම හරි බෑ බෑ කියන තු මෙත් එක්ක ගහගෙන ආවා. මේ අපි දැන් යනවා අපේ යාළුවෝ දෙන්න ආව උඩට මේ අසංක අයියයි ගහන්න අයියා ඇවිල්ලා තින්නේ මේ මේගොල්ලෝ තමයි අපිට පාර කිව්වේ. දැන් මේ අපි ආයෙ යනවා අනිත් පැත්තට මේ පොඩ්ඩක් ඒගොල්ලෝ කිව්වා ලස්සන view point එකක් වගේ පොඩ්ඩක් තියෙනවා. පල්ලෙහා පේනවා. එතෙන්ට යන් කියලා අර පයින්ස් කැලේ පහු කරන් මේ අපි ආපු පාරේම ආයෙ යන්නේ. මේ ඒගොල්ලන්ට පේනවා. මොකද අයියා? අන්න පැත්තෙන් සන්ඩවුන් එක ඔයාලට බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් කන්දක් උඩ ඉන්නකොට ආසම දේවල් දෙක තමයි ඉතින් සන්ඩවුන් එකයි සන්රයිස් එකයි. අර තියෙන්නේ මොන්රගල පීකොක් කිල්. ඒක තමයි ඒ තියෙන්නේ. ඒ කියන්නේ කොත්මලේ සයිඩ් එක තමයි මෙහින් පේන්නේ. හා මේ පැත්තේ අර පැත්ත. රයිට් අම්බුලාව තියෙනවා කියන්නේ මේ පැත්ත. ඒ තමයි මල්ලි භද්‍රාවතී කියන පන්සල. ඕක කන්දක් උඩ තියෙන 360 view point එකක් තියෙන තැන. අපි කහුවෙන්නේ මල්ලි ලුල් කඳුල යනකොට. ඔව් ඒ පාර යනකොට කහුවෙනවා මේ පාරෙන් තියෙන්නේ. ඉතල පල්ලෙහා තියෙන්නේ චෛත්‍ය විතරයි කන්ද උඩ තියෙන්නේ. චෛත්‍ය තමයි තියෙන්නේ. right. wow නෙන්න මෙතන ටෙන්ට් එක ගන්න හිතුණා වන්න. මල්ලි අර තින්නේ අඹුලාව. හරි අඹුලාව තියෙනවා එන් තියෙනවා. ඔයාට මේ පැත්ත වලට මේ පැත්තේ නෝරලී පැත්ත කඳලාව. ඔය පැත්ත මේ කඳලාව. චරිත් පාත්. චෛත්‍ය පාත් හරි. චරිත් පාත් මේ පැත්තට පේන්නේ මල්ලි. ඔව් නෝරලිය. අර උඩින් පේන්නේ. හා මෙතන අර තින්නේ ආන් තියෙනවා මොන්රගල. අර තියෙන්නේ මොන්රගල් තියෙනවා මොන්රගල මෙතන. තමයි තියෙනවා. ටෙලිෆෝන් කරුත් එක්ක. ඊට පස්සේ මල්ලි ඔයා දුනු කෙවුල්ලෙන් එනවා නම් ඔය එන්නේ මල්ලි අර මෙහෙම අර වාහනේ ඕම ඔය එන වාහනේ ඕම් ගිහලා දුනු කෙවුල්ලෙන් එන අර ඈතින් ලොරියක් යනවා පේන්නේ. ඔය දුනු කෙවුල්ල පාර. ඒ තියෙන්නේ කබරගල. අර අපිට ඉස්සෙල්ලා වීඩියෝ එකේ පෙන්නුවේ මලියලා දෙන්නේ කමුනේ. ඒ තමයි ඒගොල්ලන් කිව්වේ. දැන් වෙලා 7යි කාල වගේ වෙලා. හවස 7යි කාලයි. අපි මේ සොසේජ් එකක් හදා ගන්නවා මේ. මල්ලිමයි තමයි ඉතින් ආවේ අද. කවුරුත් නැහැ නේ එන්න යාළුවොත් නැහැ. මේ ඉතින් වෙන්න ටෙන්ට් එක තියෙනවා. ෆයිනස් කැලේ මැද බයික් එකක් තියෙනවා. බයික් එකෙන් ආවා. ඉතින් හිතේ තියෙන ආසාවක් තමයි ඉෂ්ට වෙන්නේ. මේ විදියට අද ඇවිල්ලා 2021 දෙසැම්බර් 25 වෙනි සෙනසුරාදා රෑ නත්තල් දවස ගත කරන්න බලාපොරොත්තුවක් තිබ්බා හිතේ මේ ෆයිනස් ගස් තියෙන කැලේ එක නත්තල් කැලේ එක. ඉතින් මේ නත්තල් ගස් ෆයිනස් ගස් තියෙන්නේ ඒ වගේ කැලේ එක තමයි ඉන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේන්නේ නැති වුණාට අපේ ටෙන්ට් එකට එහා පැත්තේ මෙන්න මේ හරියෙන් මෙහෙම පේනවා මේ කොත්මලේ සයිඩ් එකට වෙනකම් පේනවා මේ ගෙවල් වල ලයිට් එහෙම දාලා තියෙනවා පේනවා මේ ඔයාලා වීඩියෝ කරනම් පේන්නේ නැතුව ඇති. ඔය ටික තමයි අපි කැම ටික ගන්න තමයි ප්ලෑන් කරන්නේ හදාගෙන. Good morning travelers. අද 26 වෙනිදා දෙසැම්බර් 2021 අපි ඉන්නේ ගලේ කන්ද උඩ කැම්ප් නයිට් එකේ. ඉවර වෙලා අපි ඊයේ නිදිය ගන්නකොට 9:10 විතර වගේ වුණා. ඉතින් කැම්ප් නයිට් එකෙන් පස්සේ දැන් මේ අල්ලිත් නැගිටලා ඉන්නේ 6:17 වගේ. ඔයගොල්ලන්ට මම මෙතනින් පෙන්නන්නම්. අන්න view එකක් තියෙනවා මේ යන්තම් මෙතන. ඊට ටෙන්ට් එකේ යට වෙන්න මේ වගේ පේනවා එළියේ. අපි නැගිටලා බලමු මේකෙන් කොහොමද ලොකු සන්රයිස් එකක් කරන්නේ නෑ මෙතන.
බයික් එකේ ගෙන අපි ආපු පාර මේ තියෙන්නේ. බලන්න මේ පරිසරයේ තියෙන සුන්දරත්වය. මේක වචන වලින් කියන්න බෑ. ඔයගොල්ලෝ ඇවිල්ලා බැලුවොත් තමයි ඉතින් මේවා විඳින්න පුළුවන්. මේ තමයි ලංකාව වගේ ලස්සන පුංචි රටක තියෙන සුන්දරත්වය. බලන්න අපි ආවේ කිලෝමීටර් 80ක් වගේ උපරිම. සම්පූර්ණ කාලගුණය වෙනස්, දේශගුණය වෙනස්, ගහකොළ වෙනස්, පරිසරය නේද? බලන්න මේ පොළවේ තනිකර තියෙන්නේ මොනවද? එයිලා ෆයිනස් ගස් වලින් වැටෙන අර කෙඳි මේ තියෙන ෆයිනස් ගෙඩි මේ. ඉතින් ඕගොල්ලෝ පරිසරයට ආදරය කරන විදියට එන්න මෙතනට. මං එන විදිය ගැන ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. දැන් නම් ආයේ හුලඟක් තියෙනවා. මෙන්න මේ ෆයිනස් කැලේ ගස් අස්සෙන් යන හුලඟ අතනින් හඳත් පේනවා ටිකක් තාම ඉතුරු වෙලා තියෙනවා. දැන් 6:00ට වගේ ඇති. මේ පයිනස් ගස් අස්සෙන් යන හුලඟ තමයි මුළු රෑම අපිට ශබ්දෙට හෝ ගාලා ඇහුනේ. ඉතින් මල්ලි මමයි මේ පොඩ්ඩක් වතුර ටිකක් රත් කරගෙන බොන්න කියලා. අපිට ඇත්තටම තේ එකක් හදාගන්න වෙලාව නැහැ. අපි දැන් නුවරට යන්න ඕන. නුවරට ගිහිල්ලා අපි යන්න ඕන උඩුදුම්බරට. ඉතින් එන්න ඊයේ අපි පොඩ්ඩක් පැද්දි හිටියා. හැමොක් දෙයක්ත් තියෙනවා අපි ගාවගෙන ආපු. ඔන්න අන්න ඉර එනවා අර පැත්තෙන් කන්දට උඩින් එනවා ඉර. අපි වතුර ටික වීලා තේ කියලා හිතාගෙන වතුර වීලා එහෙමම යන්න කියලා හදන්නේ. අපි යන ගමන් ආයේ පෙන්නන්නම් අර ඊයේ උගරගෙන ආපු පාර එකක් පෙන්නන්නම්කෝ. එහෙනම් හමුවෙමු. අද යන්නේ අපි කළුගල. ජය වේවා.